Hello everyone. දැන් අද ප්‍රශ්නය ඔබේ කෙසෑම විටමින් D උණතාවයක් නිසාද කියන එක. දැන් විටමින් D අත්‍යවශ්‍යයි කෙස් වර්ධනයට. ඒකට හේතුව විටමින් D වලින් තමයි අර කෙස්කයේ වර්ධන චක්‍රය පාලනය වෙන්නේ. විටමින් D වැඩි හරියක් අපේ ශරීර නිෂ්පාදනයේ හැම ඇතුලේ ඒකත් හිරු එළියට අපි හිරු එළිය නිසා කියන්නේ හිරු එළියට අපි එක්ස්පෝස් වුණාම හිරු එළිය අපේ ඇඟේ වැටුනහම අපේ හැම ඇතුලේ තියෙන කොලෙස්ටරෝල් හැරෙනවා විටමින් D වලට. විටමින් D වල ක්‍රියාකාරීත්වය ඇත්තටම තියෙන්නේ කෙස්කයේ වර්ධනයට එතන. හැබැයි ඒකත් එක්කම අපේ මේ ජීර්ණ පද්ධතියේ කැල්සියම් වගේ ඛනිජ ද්‍රව්‍ය මේ absorb කරන්න, අවශෝෂණය කරන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් විටමින් D උණතාවයක් ආවොත් කෙස් වැටීමක් සිද්ධ වෙන්න පුළුවන්. ඒක මූලික හේතුවක් වෙන්න පුළුවන්. හැබැයි ඒකත් එක්කම තව හේතු තියෙන්න පුළුවන්. ඉතින් අතනම සොයා බැලීමක් කළ යුතුයි. ඒකේ අපිට පුළුවන් මේ බ්ලඩ් සැම්පල් එක අරගෙන බලන්න. විටමින් D අඩුවක් හින්දා හැමතැනම කෙස් යන්න බලනවා. ඒ කියන්නේ මේල් පැටර්න් අර ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා වගේ නෙවෙයි. ඔළුවේ හැමතැනම ඇඟේ රෝමත් අඩු වෙන්න බලනවා. නමුත් ඒකත් එක්කම ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා තියෙන කෙනෙක්ගේ කෙස් යෑම තවත් වේගවත් වෙනවා විටමින් D උණතාවයක් තියෙනවා නම්. ඉතින් විටමින් D අඩුවක් තියෙනවා නම් ඒක ගත යුතුයි. ඒක ගන්න ඕන සප්ලිමන්ට් එකකින් නැත්නම් මස් මාළු කිරි පිත්තර වගේ දේවල් වල විටමින් D තියෙනවා. ඒකෙන් පෝෂණ පද්ධතිය හරියට සකසගත්තත් පුළුවන්. නැත්නම් එහෙම කරන්න අමාරු නම් අපේ බැලන්ස් කියලා අතිරේකයක් තියෙනවා. ඒක ඉතා හොඳයි. ඒකේ කෙස් වලට අවශ්‍ය සේරම පෝෂණ කොටස් තියෙනවා. ඒ කැම වල දාලා නිකන් මිශ්‍ර කරන් තියෙන එක වේලකට දැම්මම ඇති. ඉතින් ඒකත් පුළුවන්. ඒකත් එක්කම කෙස් යනවා නම් ඇන්ඩ්‍රොජෙනික් ඇලෝපේෂියා තියෙනවා නම් Finasteride 0.25 ද්‍රාවණය පාවිච්චි කරන්න. කෙස් අඩුවක් තියෙනවා නම් හිතවමු. ඒක අපි කරමු Sapphire තාක්ෂණයෙන්. ඉතින් කෙස් අඩුවක් තියෙනවා නම් ඇවිල්ලා උපදෙස් ගන්න විටමින් අඩුවක් තියෙනවා නම් අපි පරීක්ෂණ කරලා අපි සොයා බැලීමක් කරලා අපි ඒකට අවශ්‍ය බෙහෙත් කරන්නම්. ඒකේ ඖෂධ අවශ්‍ය නම් එන්න ඇවිල්ලා අපිව හම්බ වෙන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්